කොළඹ විශ්වවිද්‍යාලයේ වත්මන් උපකුලපති දුගන්ධර මහාචාර්ය ඉන්දික කරුණාතිලක මැතිතුමනි, එවැගේම නීති පීඨයේ පීඨාධිපතිතුමනි, එවැගේම අද දවසේ සම්බන්ධ වෙලා ඉන්න වෙනුව දිගසිංහ ආදරණීය සෝදාගේ ආදරණීය මෑණියනි, එවැගේම සුගත් අශෝක ද සිල්වා ආදරණීය සෝදාගේ ආදරණීය සෝදරනි, එවැගේම කොළඹ විශ්වවිද්‍යාලයේ මහා සංගමයේ හිටපු වාක්‍යම් දහපු ආදරණීය සහෝදරයනි, එවැගේම කොළඹ විශ්වවිද්‍යාලයේ ආචාර්ය මණ්ඩලය, අධ්‍යයන අනධ්‍යයන කාර්ය මණ්ඩලය, එවැගේම ආදරණීය විශ්වවිද්‍යාල වලින් සම්බන්ධ වෙලා ඉන්න ආදරණීය සහෝදර සහෝදරියනි, එවැගේම ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරයට නායකත්වය ලබා දෙන ආදරණීය සහෝදර සහෝදරියනි. ඉතින් කොළඹ විශ්වවිද්‍යාලය විදියට අපි වසර ගණනාවකට පස්සේ කොළඹ විශ්වවිද්‍යාලයේ භූමියේදී මේ සහෝදර සහෝදරියන් ලේ හෙළපු සහෝදර සහෝදරියන් තමන්ගේ ජීවිතයෙන්, තමන්ගේ අධ්‍යාපනයෙන්, තමන්ගේ දාඩියෙන් කැපකිරීම කරපු මේ පුංචි භූමියක් තුළ තිබෙන කොළඹ විශ්වවිද්‍යාලයේ භූමියේදී ශිෂ්‍ය වේග දිනයක් සමග දවසක් විදියට අද දවසේ තමයි සුවිශේෂී දිනයක් ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරයට. ඒ සම්බන්ධව මුලින්ම මතක් කරන්න කැමතියි. ඉතින් ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරයේ විදියට අපි හැමදාමත් වගේ ජූනි 20 වෙනිදා ශිෂ්‍ය වේග දිනය සමරනවා. ඉතින් අපි ඇයි ශිෂ්‍ය වේග දිනයක් සමරනවා කියන එක සම්බන්ධව මෙතන අදහස් දක්වපු ආචාර්ය මහාචාර්යවරු, ඒ වගේම ආදරණීය සහෝදර සහෝදරියන් විශාල ප්‍රමාණයක් ඔවුන්ගේ අදහස් ප්‍රකාශ කළා. ඉතින් මම හිතනවා ශිෂ්‍ය වේග දිනයක් අපි සමරන්න ඕන ඇයි කියන එක සම්බන්ධව පුළුල් විදියට සාකච්ඡා කරන්න. මොකද අපි අපේ ආදරණීය සහෝදර සහෝදරියන් තමන්ගේ ජීවිතය, තමන්ගේ අධ්‍යාපනය, තමන්ගේ ආදරණීය දෙමව්පියන්, තමන්ගේ පෞද්ගලිකත්වය ආදී සියලු දේ කැප කර නිසා පමණක් නොවේ අපි මේ ශිෂ්‍ය වේග දිනයක් සමරන්නට ඕනි. ඊට එහා ගිහිපු පුළුල් අර්ථකථනයක් මේ ශිෂ්‍ය වේග දිනයකට අපිට තිබෙනවා. කොළඹ විදියට, ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරයේ විදියට අපිට තිබෙනවා මේ සම්බන්ධව පුළුල් අර්ථකථනයක්. සහෝදරයා සහෝදරිය, වර්තමානයේ වන විට ශ්‍රී ලංකාවේ නිදහස් අධ්‍යාපනයේ, නිදහස් සෞඛ්‍යයේ ප්‍රශ්න ප්‍රමාණය වඩාත් පුළුල් ලෙස වර්ධනය වෙමින් පවතින යුගයක්. ඉතින් අපි ශිෂ්‍ය වේග දිනයක් සමරන තුලින් අපි ඒ සම්බන්ධව අපි ගත දේවල් විශාල ප්‍රමාණයක් තිබෙනවා. ඒ සහෝදර සහෝදරියන්ගේ කැපකිරීම, ඒ සහෝදර සහෝදරියන් සතු වෙච්ච අධිෂ්ඨානශීලීත්වය, ඒ සහෝදර සහෝදරියන් අපි වෙනුවෙන් තබපු ඒ පාර්ථකාමීත්වය ආදී දේවල් අපි මේ ශිෂ්‍ය වේග දින සමගමකින් අපි අනිවාර්යෙන්ම සිහිපත් කළ යුතුයි. අපේ ජීවිතයට අපි මේ දේවල් උකහා ගත යුතුයි කියන එක සම්බන්ධව අදහසක් ප්‍රකාශ කරන්න කැමතියි. මොකද ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරය අද වන විට තිබෙන තත්ත්වය 1980 දශකයට සාපේක්ෂව තරමක් වෙනස්. හැබැයි තරමක් වෙනස් වුණාට තිබෙනා වූ සටන තවමත් එලෙසමයි. සටන් කළ යුතු ක්‍රමවේදය වෙනස් වුණාට ඒ සටන අපි තවමත් අපි ළඟ තවමත් අපි අභිමුඛයේ තිබෙනවා. ඒ සම්බන්ධව මේ විශ්වවිද්‍යාල පද්ධතියට එකතු වෙන සෑම සහෝදරයෙක්ටම මේ සටන සම්බන්ධව පැහැදිලි අවබෝධයක් තිබිය යුතුයි. ඒ සටන 1980 දශකයේ 2010 කාල සීමාවේ ඒ සටන වීදිවල සටන් කළාට, ඒ සටන පොලිසියෙන් එල්ල කළ කඳුළු ගෑස් එකක් වුණාට, කඳුළු ගෑස් එක්ක සටන් කළාට, වෝඩර් වෙනන් එකත් එක්ක සටන් කළාට, නමුත් අපි ඊට එහා ගිහිල්ලා මේ සටන අපි නිර්වචනය කරගත යුතුයි. අපි කොතෙන්ටද මේ විශ්වවිද්‍යාල පද්ධතියේ ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරය
කොතෙන්ටද අපි මෙහෙවිය යුත්තේ කියන එක. ඉතින් ඒ ශිෂ්‍ය ව්‍යාපාරය තුළ අපේ වෙනුව විගසිංහ සහෝදරයා කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ පද්මසිරි ශ්‍රීමා විතාරණ සහෝදරයා වගේ ආදරණීය සහෝදරයන් බිහි කරපු ඒ විශ්වවිද්‍යාල පද්ධතියක ඒ විශ්වවිද්‍යාල පද්ධතියේ ඒ වෛද්‍ය පීඨයෙන්ම කොළඹ විශ්වවිද්‍යාලයේ වත්මන් උපකුලපතිතුමා කොළඹ විශ්වවිද්‍යාලයේ මුල් පුටුවට මේ වෙනකොට පත් වෙලා ඉන්නවා. ඉතින් එතුමා ගැන කෙටි අදහසක් සඳහන් කරොත් එතුමා තම විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් වෙලා ඉන්න කාලේ එතුමාගේ හෘද සාක්ෂිය ඒ ආකාරයෙන්ම එතුමා ආචාර්යවරයෙක් වෙලා ඉන්න කාලෙත් එතුමා ස්පර්ශ කළා. ඒ වගේම කොළඹ විශ්වවිද්‍යාලයේ අද උපකුලපති වගේ විදියට පත් වෙලා ඉන්නවා. ඒ පත් වෙලා ඉදි එතුමාගේ හෘද සාක්ෂිය එතුමා ඒ ආකාරයෙන්ම අද වන විට පැහැදිලිවම ස්පර්ශ කරලා තියෙනවා. ඉතින් මම හිතනවා හැම කෙනෙක්ම හැම පුද්ගලයෙක්ම ඒ ආකාරයෙන් තමන්ගේ හෘද සාක්ෂියට එකඟව තමන් දරන මතවාදය එතමන් පැහැදිලිවම නියෝජනය කිරීමට පෙනී සිටිය යුතුයි කියන එක සම්බන්ධව අපි ඒ පැහැදිලි ස්ථාවරත්වය අපි දරනවා. ඒක ලාංකික ශිෂ්‍ය ව්‍යාපාරයටත් ඒක ඉතාමත් පොදු සාධකයක් විදිහට මම හිතනවා ඒ තුනම කොළඹ විශ්වවිද්‍යාලය අපිට වඩා පුළුල් තැනකට අපි නිර්මාණය කරන්න පුළුවන් ලාංකික ශිෂ්‍ය ව්‍යාපාරයේ වඩා කේන්ද්‍ර ස්ථානයක් බවට කොළඹ විශ්වවිද්‍යාලය අපිට පත් කරන්නට පුළුවන් කියලා. ඒ වගේම තමයි අද අදහස් දක්වා නිර්මාණ රංජිත් දේවසිරි එතුමා පැහැදිලිවම සඳහන් කළා ලාංකික ශිෂ්‍ය ව්‍යාපාරය වෙනුවෙන් එතුමත් යම් කිසි කැපකිරීම ප්‍රමාණයක් කරපු ආචාර්යවරයෙක්. ඒ වගේම විමුක්ත විශ්වවිද්‍යාලයේ රමිදු පෙරේරා එතුමා ලාංකික ශිෂ්‍ය ව්‍යාපාරය වෙනුවෙන් ලාංකික ශිෂ්‍ය ව්‍යාපාරයේ වෙනුවෙන් හිටගත් කෙනෙක් විදියට පැහැදිලිව හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ වගේ ශිෂ්‍ය ව්‍යාපාරයේ සම්බන්ධව ගුණසුවඳ දන්න ගුණසුවඳ අඳුරන මිනිස්සු තමයි ඇත්තටම පරිපාලකයන් බවට පත් වෙන්න ඕනේ. සමාජ මාධ්‍යයේ ජීවිතයේ අරියස් තියෙන මිනිස්සු පරිපාලනය නොකළ යුතුයි කියන එක පැහැදිලිවම ඒක අනිවාර්යයෙන්ම නොවිය යුතු තත්ත්වයක්. ඉතින් අපිට කොළඹ විශ්වවිද්‍යාලයේ විදියට මේ වෙනකොට සහ ලාංකික ශිෂ්‍ය ව්‍යාපාරයේ විදියට අපිට විවිධ ගැටලු ගණනාවක් තියෙනවා සහෝදරවරු. ඒව තමයි කොළඹ විශ්වවිද්‍යාලයේ විදියට ගත්තොත් මේ වෙනකොට කොළඹ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය සංගම ක්‍රියාවලිය යම් මට්ටමක ප්‍රබල පිබිදීමක් තියෙන අවධියක් තමයි මේක. නමුත් කොළඹ විශ්වවිද්‍යාලයට අදාළව නේවාසිකාගාර ගැටලු අපමණ ප්‍රමාණයක් තියෙනවා. මම හිතන්නේ ලංකාවේ නේවාසිකාගාර ගැටලු ඉතාමත් අධිකම විශ්වවිද්‍යාලය තමයි කොළඹ විශ්වවිද්‍යාලය. ඒ වගේම නේවාසිකාගාරවල අධික මුදල් අය කිරීම කොළඹ විශ්වවිද්‍යාලය තුළ තිබෙනවා. ඉතින් අපි පැහැදිලිවම කියනවා කොළඹ විශ්වවිද්‍යාලයේ විදියට කොළඹ විශ්වවිද්‍යාල මහාසංගමයේ විදියට මේ සටන් වෙනුවෙන් අපි නිරන්තරයෙන් පෙනී ඉන්නවා කියන එක පැහැදිලිවම සඳහන් කරන්න කැමතියි. ඒ වගේම තමයි සහෝදරවෝ ඔබ දන්නවා ලාංකික ශිෂ්‍ය ව්‍යාපාරයේ විදියට අපිට මේ වෙනකොට ප්‍රබල ගැටලු ගණනාවක් තියෙනවා. පළවෙනි ප්‍රධානම ගැටලුවක් විදියට පෞද්ගලික වෛද්‍ය විද්‍යාල විවිධ ආකාරයෙන් විවිධ ක්‍රමවේද ඔස්සේ නිර්මාණය වෙමින් පවතින යුගයක තමයි මේ ඔබත් මමත් අපත් සිටින්නේ. ඉතින් එදා ක්‍රිමාවලා එදා වෙනමලා කතා කරේ ඉතාමත් නෝපන් පරපුරක අනාගත අයිතීන් උදෙසා. ඉතින් අපි මේ විශ්වවිද්‍යාලය තුළ අපිට පුළුවන් නම් ඒ අදාළ විදියට අපිට පුළුවන් නම් ශක්තිමත් ශිෂ්‍යයෙක් ඉතාමත් ගුණධර්ම අතින් පිරුණු නිදහස් අධ්‍යාපනයේ නිදහස් සෞඛ්‍ය තම ඒ වගේම තම සහෝදරත්වයේ වෙනුවෙන් පාර්ථකාමීත්වයෙන් යුතුව බලන සහෝදරියෙක් මේ විශ්වවිද්‍යාලය තුළින් ඉව නිර්මාණය කරන්නට අපිට හැකියාව තියෙනවා නම් මම හිතනවා රටක් ගොඩනගන තැන මම හිතනවා ඒක කියන එක. මොකද මේ රටේ අනාගතේ බාරගන්නේ මේ විශ්වවිද්‍යාල වලින් ඉවත් විශ්වවිද්‍යාලයෙන් පිටවන ආදරණීය සහෝදරවෝ තමයි මේ රට බාර ගන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් ඒ තත්ත්වය නිසා මම හිතනවා මේ විශ්වවිද්‍යාල වලින් ඉවත් වන අපේ ආදරණීය සහෝදරවරු ලාංකික ශිෂ්‍ය ව්‍යාපාරය වෙනුවෙන් ඒ වගේම නිදහස් අධ්‍යාපනය වෙනුවෙන්
අපි විශ්වවිද්‍යාලයට ප්‍රවිෂ්ඨ වුණු අපිට විශ්වවිද්‍යාලයට එන්නට මාවත තනපු ඒ නිදහස් අධ්‍යාපනය ඒ නිදහස් සෞඛ්‍ය වෙනුවෙන් අපි කොන්දේසි විරහිතව පෙනී සිටිය යුතුයි කියන එක පැහැදිලිවම මහා සංගමයේ විදියට මතක් කරනවා. ඒ වෙනුවෙන් අතීතයේ මහා සංගමවල වකීම් දරපු ආදරණීය සහෝදරවරු එතමත් අදෝෂිත පරිපාලකයන් මේ විශ්වවිද්‍යාලයේ සිටිද්දී විශාල කැපකිරීම ප්‍රමාණයක් කළා. මාර්ධනය තමන්ගේ උපාධිය තමන්ගේ ජීවිතය ආදී කිසිවක් නොතකා ඒ සහෝදරවරු කොළඹ විශ්වවිද්‍යාලය වෙනුවෙන් ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරය වෙනුවෙන් අසීමාන්තික කැපකිරීමක් කරා. සමහර සහෝදරවරු එතමත් අප්‍රසිද්ධයි. සමහර සහෝදරවරු මේ වේදිකාවල එක් වචනයක්වත් කතා කරන්න නැතුවදී ඒ තරම් සහෝදර ප්‍රමාණයක් කොළඹ විශ්වවිද්‍යාලය වෙනුවෙන් වගේම ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරයට පුළුල් අනාගතයක් නිර්මාණය කර ගැනීම වෙනුවෙන් සටන් වැදුනා. එදත් ඔවුන් සටන් වැදුනා. ඔවුන් අද සටන් වදින්න සූදානම්. අනාගතයට ඉතාමත් පුළුල් දිශානතියකින් ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරය විදියට අපි මේ අරගල භූමිය නියෝජනය කරනවා. හැබැයි මේ අරගල භූමිය අපි නියෝජනය කරන්නේ කුමන ක්‍රමවේදයෙන්ද කියන එක සම්බන්ධව අපිට ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරය විදියට පුළුල් අර්ථකථනයක් තිබෙන බව ඔබට පැහැදිලිව මතක් කරන්නට අවශ්‍යයි. මේ විශ්වවිද්‍යාල පද්ධතිය අපි අලුතෙන් නිර්මාණය කරන්නට අවශ්‍යයි. උඩ සිට පහළටම මේ විශ්වවිද්‍යාල පද්ධතියේ ඉන්න සිසුන්ගේ සිට මේ විශ්වවිද්‍යාල පද්ධතියේ ප්‍රධාන වශයෙන්ම පරිපාලකයන්ගෙන් උඩ සිට පහළටම අලුත් විදියට අලුත් චින්තනයක් සහිතව අලුත් දැක්මක් සහිතව පාන තත්වයන් ඉවත් කරමින් නැව දැක්මක් සහිතව පුළුල් අර්ථකථනයක් සහිතව නිර්මාණය කර ගැනීමට අපිට අවශ්‍ය වෙනවා. මොකද මේ ඔබත් මගේත් රට මේ ඔබත් මගේත් ශිෂ්‍ය ව්‍යාපාරය මේ ඔබත් මගේත් නිදහස් අධ්‍යාපනය වීම නිසා. ඉතින් අතීතයේ 84 දශකයේ ඒ වගේම මර්ධනකාරී තත්ත්වයන්ගෙන් මේ කොළඹ විශ්වවිද්‍යාලය මේ ලාංකීය ශිෂ්‍ය ව්‍යාපාරය ලාංකීය විශ්වවිද්‍යාල පද්ධතිය මුදවා ගැනීම සඳහා අපේ සහෝදරවරු විශාල කැපකිරීමක් කළා. අපි සූදානම් වර්තමානයේ අපි සූදානම් අනාගතයේ මේ විශ්වවිද්‍යාල පද්ධතිය රැක ගන්නට රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය පුළුල් විදියට ආරක්ෂා කර ගැනීම සඳහා අපි සූදානම් වෙලා ඉන්න බව පැහැදිලිවම කොළඹ විශ්වවිද්‍යාලයේ මහා සංගමයේ විදියට මතක් කරන්න කැමතියි.